හරි, අපි අද යන්නේ සීනි පොල් කොහො කන්න. ස්පෙෂල් සීනි පොල් කොහො කන්න යන්නේ. එනවද දැන්? මේ ඉන්නේ සීනි පොල් කොහු අයියා කෙනෙක්. අංකල් දුන්නා. ඔයගොල්ලෝ දන්නේ බොම්බයි මොටයි කියලා. කීයද? 100යි. නයිස් කීයද? නයිස් නේද මේ ටික? ඔව් නයිස් එක දාලා දෙන්න. නයිස් එකට දාලා දෙන්නේ නේ. හරි. මේ මේවා දාමු. අපිට දෙන්න. ඒ මටත් දීපන් පොඩ්ඩක් බලන්න. අපිට 100 ද? අපිට 100 එකක්ද? තව 100 එකද? තව එහෙනම් තව ටිකක් දාමු. දීපන්කෝ. ඒ පෙරේතයෝ වගේ කන්න එපා මේ. ඕකේ අලකා. ඒ රසයි බං. ඒ මොනවා ගන්නෙ? අරන්. උඹ මොනවා අරන් ඕන? දෙන්න 100 දෙකයි. උඹ මේව කොච්චර ඕනේ? උගුර හිර වුණා. ඒ බෝ බං අර ප්ලේට් එක උඹ කෑවද? මම මේකත් කන්නම් ප්ලේට් එක. උඹ ප්ලේට් එක කාවා. මං ඒක කෑවා. ප්ලේට් එක ප්ලේට් එක. ප්ලේට් එකත් උඹට ඕනේ? තව එකක් දෙන්න. උඹටත් ඕනේ? උඹ අරන් දෙනවද? උඹ අරන් දෙනවද මටත් එක්ක? මෙන්න පේසල තමයි අද සීනි පොල් කොහු සඳහා ප්‍රධාන අනුග්‍රහය. තව එකක් දානවා. මේ ඔබට කියන්නේ බොම්බයි මොටයි කියලා නේ? සීනි පොල් කොහු. ඔයා සීනි පොල් කොහු කියන්නේ කෙලින්ම. අන්න එච්චරයි කියන්නේ. තේරෙනව නේ? උඹට බොම්බයි මොටයි කියන පාරේ උකුලන්න ඉල්ලලා. ඔව්. ඒක තමයි බොම්බයි මොටයි. ඔන්න පේසල මේක අල්ලන්න. මේකට මොකද කියන්නේ? අපි ගියමු. මෙන්න මෙහෙමයි මේ අයියා කියන්නේ මේක සීනි පොල් කොහු. හොඳේ බොම්බයි මොටයි නෙවෙයි. ඔයගොල්ලෝ පටලවා ගන්න එපා. මේක ඇවිල්ලා සීනි පොල් කොහු. පෙන්නන්න මේදී. ඊළඟට අර ලයින් මෙහෙම අර මැෂින් එකෙන් ගහන එක තමයි ඒක. එකක් දෙන්න. මේ තින්නේ මේ සීනි පොල් කොහු බොම්බයි මොටයි නෙවෙයි. මේක සුපිරියක් පොඩි කාලේ කාපු කෑමක්. ප්ලේට් එකක් දෙන්න. මේ අයියා අද මේ ඉල්ලන්න යන්නේ. තව දෙයක්? ඔව් තව දෙකක් ගන්න. මේක සුපිරි. හරිද? අයියා මටත් ඕන. තව දෙකක් ගන්න. ඇතිනේ? ඇතිනේ තව දෙකක් ගන්න. ඔතන දෙකයි හතරයි. මදි බං තව ගමු. තව දෙකක් ගත්තාම මේ තව එකක් දෙන්න. සිරිමැන්ටිත් ඉන්නවනේ. සිරිමැන්ටිත් කන්න ඕනේ. සිරිමැන්ටි දිය දිය වැඩි. එයි. අයියා අපිට නයිස් ටිකක් වැඩිපුර ඕන. නයිස් 104යි. 104යි. දැන් ඒකත් හතරක් දෙන්න. මගේ එක. මේ දාන කාගේද? අරු 100. පහයි නේ. පහයි. ඇතිනේ? ඇයි මේව දෙන්න ඕන. නයිස්. ඔය නිකන් බොරු වැඩ කරන්න එපා. බෑග් එපා. බෑග් එපා, බෑග් එපා. හතර ගන්න. ආ. නෑ පුතේ. ගන්න එක. නෑ ඈ. හරි. ලොකු බිස්නස් එකක් කරා ඔයාට. හරි. හරි නේ? ඒක බන්ද නෙමෙයි නේ. ජය වේවා.